විවේකයෙන් උපදවාගත් නිරාමිස සැපය විඳිමින් දින සතක්ම ගෙවී ගියා. සත්වැනි දිනේ බෝසතාණන් වහන්සේ රජගහ නුවර ගෙපිළිවෙළින් පිඬුසිඟා වැඩියා. ස්වර්ණ වර්ණ දේහ විලාසයෙන් බබළමින් ශාන්ත ඉඳුරන් ඇතිව පිඬුසිඟා වඩින මේ යොවුන් ශ්‍රමණයාණන් වහන්සේ දෙස රජගහ නුවර වැසියන් පුදුමයෙන් නෙත් විදහා බලා සිටියා. කවුද මේ කෙනා? මම නම් මීට කලින් දැකලා නෑ. මම දැකලත් නෑ. මාත් දැකලා නෑ. ප්‍රමාණවත් පරිදි පිණ්ඩපාතය ලැබුණු පසු මහ බෝසතාණන් වහන්සේ දන් වැළඳීම සඳහා පාණ්ඩව පර්වත ප්‍රාන්තය බලා ශාන්ත ගමනින් වැඩම කළා. මම නම් දානේ පූජා කළා. අර බලන්නකෝ. මට පේන විදියට උන්වහන්සේ වඩින්නේ පර්වතය පැත්තට වගේ. හරිම ශාන්ත විදියට නේද උන්වහන්සේ ගමන් කරන්නේ. රජමැදුරේදී ඉතා ප්‍රණීත ආහාර භුක්ති විඳද මේ මොහොතේ බෝසතාණන් වහන්සේගේ පාත්‍රය පිරී තිබුණේ මිශ්‍ර වූ ආහාරයන්ගෙන්. එනිසා දන් වැළඳීමට පාත්‍රය අතට ගත් සැනින් බෝසතාණන් වහන්සේ තුළ පිළිකුල් හැඟීමක් හටගත්තා. නමුත් උන්වහන්සේ තමන් වහන්සේටම මෙසේ අවවාද කරගත්තා. මා ගිහි ජීවිතය අත්හැරියේ ප්‍රණීත ආහාර පාන සොයාගෙන නොවේ, විමුක්තිය පිණිසයි. මා ආහාර පාන ගත යුත්තේ ජවය හෝ මදය හෝ පිණිස නොව ජීවිතය පවත්වාගෙන යාම සඳහායි. බවුන් වැඩීමට පහසුව පිණිසත් බඹසර දිවියට අනුග්‍රහය පිණිසත් පමණයි. බිම්බිසාර රජතුමා හට රජගහ නුවර පිඬුසිඟා ගිය මේ අසාමාන්‍ය රුව ඇති ශ්‍රමණයාණන් වහන්සේ ගැන දැනගන්නට ලැබුණා. එතුමා ඒ විස්මිත ශ්‍රමණයන් වහන්සේ බැහැ දකින්නට ගියා. පාණ්ඩව පර්වතය අභියස ඉතාමත් ශාන්තව වැඩ සිටින මේ ශ්‍රමණයන් වහන්සේ වෙන කවුරුත් නොව සුද්ධෝදන මහරජතුමන්ගේ ඔටුන්න හිමි පුත්‍රයා වන අනාගත කපිලවස්තු දේශයේ හිමි සිද්ධාර්ථ කුමරුන් බව බිම්බිසාර රජතුමා පිළිසඳර කතාවෙන් දැනගත්තා. රජතුමා තමන්ගේ රාජ්‍යයෙන් අඩක් පරිත්‍යාග කරන්නට කැමැත්ත ප්‍රකාශ කළ වෙලේ මහබෝසතාණන් වහන්සේ ඒ රාජ්‍ය සම්පත් ප්‍රතික්ෂේප කරමින් පැවසුවේ තමන් වහන්සේගේ අධිෂ්ඨානය දුකින් නිදහස් වන මාවත සොයා යෑම බවයි. අපගේ පින්වත් ශ්‍රමණයන් වහන්ස, ඔබ වහන්සේගේ උතුම් අදහස සඵල වේවා. ඔබ වහන්සේ අනුත්තර වූ සම්මා සම්බුද්ධත්වයට පත් වූ විට අනුකම්පාවෙන් මාගේ රාජ්‍යයට වැඩම කොට අප හට දහම් දේශනා කරන සේක්වා. විමුක්තිය සොයා යන මහබෝසතාණන් වහන්සේ ආලාර කාලාම නම් තපස්වීන් වහන්සේ වෙත පැමිණියා. ජීවිතාවබෝධය කරන අපේක්ෂාවෙන් ආලාර කාලාම තපස්වීන් ළඟ නැවතී ආකිඤ්චඤ්ඤායතන අරූප සමාධිය දක්වා සිත දියුණු කළා. ආලාර කාලාමයන්ගේ ධර්මය උපකාරී වන්නේ ආකිඤ්චඤ්ඤායතන ලෝකේ ඉපදීම පිණිස පමණක් බව අවබෝධ කරගෙන එතනින් නික්මී රාමපුත්‍ර උද්දක තපස්වීන් සොයා ගියා. රාමපුත්‍ර උද්දකයන් විසින් මහා බෝසතාණන් වහන්සේට නේව සංඥා නාසඤ්ඤායතනය දක්වා සිත දියුණු කරන ආකාරය පෙන්වා දුන්නා. උද්දක රාම පුත්‍රයන්ගේ ඉගැන්වීම්ද නැවත ඉපදීමක් පිණිස හේතු වන බව තේරුම්ගත් මහා බෝසතාණෝ එතනින්ද නික්ම ගියා. දුකින් එතර වීම පිණිස තමන් වහන්සේ විසින්ම මාර්ගයක් සොයාගත යුතු බව බෝසතාණන් වහන්සේ කල්පනා කළා. මහබෝසතාණන් වහන්සේ රජගහ නුවර සිට උරුවේල ජනපදයෙහි සේනානී නම් නියම්ගම කරා පැමිණුණා. ඒ ජනපදය අසලින් සුදෝ සුදු වැලිතලා සහිත සුන්දර නේරංජරා නදිය ගලා බසිනවා. නදිය අසබඩ ප්‍රදේශය සිහිල් ගස් සෙවණින් යුක්තයි. පිඬු පිණිස පිවිසිය හැකි ගම්මානයක් මදක් ඈතින් පිහිටා තිබුණා. මේ ප්‍රදේශය නිවන සොයා වීරිය වඩන අයෙකුට සුදුසුම වාසස්ථානයක් බව බෝසතාණන් වහන්සේට වැටහුණා. සිද්ධාර්ථ ගෞතමයන් වහන්සේ ගිහි ජීවිතය අත්හළ පුවත දඹදිව පුරාම පැතිර ගියා. ඒ සමගම මහබෝසතාණන් වහන්සේ සොයා ගන්නා නිවන් මඟ වඩන අදහසින් කොණ්ඩඤ්ඤ බ්‍රාහ්මණයා පැවිදි වුණා. එසේම වප්ප, භද්දිය, මහානාම, අස්සජී යන බ්‍රාහ්මණ කුමාරවරුද පැවිදි බිමට පත් වුණා. මේ තාපසවරුන් පස්දෙනා ප්‍රකට වූයේ පංච වග්ගීය තාපසවරුන් ලෙසයි. ඔවුන් මහබෝසතාණන් වහන්සේව සොයමින් ගම් නියම් ගම් සිසාරා ඇවිද ගියා. අවසානයේදී උරුවේල ජනපදයේ නේරංජරා නදිය අසබඩ වීරිය වඩන මහබෝසතාණන් වහන්සේව ඔවුන්ට මුණ ගැසුණා. මහබෝසතාණන් වහන්සේ සම්මා සම්බෝධියට පත් වී තමන්ටද ධර්මය දේශනා කරනු ඇතැයි යන අපේක්ෂාවෙන් පස්වග තාපසවරුන්ද මහ බෝසතාණන් වහන්සේ සමීපයේහිම නවාතැන් ගත්තා. මහබෝසතාණන් වහන්සේ එකල දඹදිව විමුක්තිය පිණිස ප්‍රකට වී තිබූ සිරුරට දුක් දීමේ ක්‍රමවේදය පුරුදු කරන්නට පටන් ගත්තා. දිවෙන් උඩුතල්ල තද කරගෙන දත්වලින් දත් ගටාගෙන අකුසල් බැහැර කිරීමට දැඩි අධිෂ්ඨානයකින් වීරිය කළා. එවිට මුළු සිරුරින්ම දහඩිය ගලාගෙන ගියා. තද හිස රදය ඇති වුණා. ඉන්පසුව මාරාන්තික දුක් ගෙන දෙන අප්‍රාණික ධ්‍යානය වඩන්නට පටන් ගත්තා. පිළිවෙලින් නාසයෙන් කටින් කන් වලින් වාතය ඇතුළු වන පිටවන එකත් නතර කළා. සිරුරට අප්‍රමාණ දුක් දුන්නා. උන්වහන්සේ මහා වැස්සේ පවා අප්‍රමාණ වීරිය කළා. ඉන්පසුව බෝසතාණන් වහන්සේ ආහාර ගැනීම ක්‍රමයෙන් අඩු කළා. අවසානයේදී සම්පූර්ණයෙන්ම ආහාර පාන ගැනීම නවත්වන්නට තීරණය කළා. එවිට දෙවිවරුන් මෙසේ පැවසුවා. ඔබ වහන්සේ ආහාර පාන නතර කළොත් අපි රෝම කූප වලින් දිව්‍ය ඕජස් ඇතුළු කරනවා. එවිට මහබෝසතාණන් වහන්සේ මෙසේ කල්පනා කළා. දෙවියන් එහෙම කළොත් මගේ අධිෂ්ඨානය බොරුවක් වෙනවා. ඒ නිසා දවසකට හාල් ඇටයක්, මුං ඇටයක් හෝ කඩල තැඹූ ඉස්ම උකුරක් වළඳනවා. බෝසතාණන් වහන්සේ වසර 6ක් පුරා දුෂ්කර ක්‍රියා කළා. උන්වහන්සේ ශීඝ්‍රයෙන් කෘෂ වුණා. අතපය කළුවැල් පුරුක් සේ වුණා. බෝසතාණන් වහන්සේ තම ශරීරය ස්පර්ශ කරද්දී මවිල් කුණු වී ගැලවී අතට ආවා. කුස අතගාන විට පිටකොන්ද අහු වුණා. පිටකොන්ද අතගාන විට කුස අහු වුණා. ලෝකේ විමුක්තිය පිණිස යම් ආකාරයකින් දුකක් දිය යුතුද? ඒ සෑම දුකක්ම මා විසින් ශරීරයට දුන්නා. නමුත් මාර්ගයක් හෝ ප්‍රතිපදාවක් සොයා ගැනීමට මට තවමත් හැකි වුණේ නෑ. මට මතකයි එදා වප්මගුල් දිනේ දඹරුක් සෙවණේ මගේ සිත ආනාපාන සතිය තුළ සමාධිමත් වුණා. එදා ඇති වුණු සැහැල්ලුවත් සැපයත් නැවත ඇති කරගත්තොත් ජීවිත අවබෝධය පිණිස මාර්ගයක් ප්‍රගුණ කරගන්න එය උදව්වක් වේවි. ඒ ආනාපාන සතිය වඩන්න මම නැවතත් උත්සාහ කළ යුතුයි. මේ අත්තකිලමථානුයෝගයෙන්. සම්මා සම්බුද්ධත්වය ලබන්න බෑ. ඒ නිසා මම දැන් ශරීරයට දුක් දීම නතර කරනවා. ශරීරය නැවත යම් පමණකට ශක්තිමත් කර ආනාපාන සතිය වඩනවා. ගෞතමයන් වහන්සේ ඒ විමුක්තිය පිණිස පවතින එකම මාර්ගය බැහැර කොට අනතුරට වැටුණා. නැවතත් ඔය කාම සැපයට ඇලෙන්නයි යන්නේ. උන්වහන්සේට මඟ වැරදුනා. අහෝ, අපේ බලාපොරොත්තු බිඳ වැටුණා. දැන් අපි මොකද කරන්නේ? ආයුෂ්මත් කොණ්ඩඤ්ඤ, ඔබ තමයි අපි අතරින් වැඩිමල් කෙනා. ඒ නිසා ඔබ කියන දෙයකට අපි එකඟ වෙනවා. උන්වහන්සේ දැන් නම් අවබෝධ කරගන්නා බවක් පෙනෙන්නේ නැහැ. ඒ නිසා අපි පිටත්ව යමු. වෙසක් පුන් පොහෝ දිනට පෙර දින රාත්‍රියේ බෝසතාණන් වහන්සේ පෙර නොදුටු විරු සිහින පහක් දුටුවා. ඒ සෑම සිහිනයකම මහා පුරුෂයෙකු වන බවට පෙර නිමිති විදහා පෑවා. උන්වහන්සේ පසුදා උදෑසන අවදි වී ඒ සිහිනවල අර්ථ එකින් එක නුවණින් විමසුවා. පළමුවැනි සිහිනේ අර්ථ හෙවුණේ උන්වහන්සේ තුන් ලෝකය දිනා සම්මා සම්බුද්ධත්වයට පත්වන බවයි. උන්වහන්සේ ආර්ය අෂ්ටාංගික මාර්ගය අවබෝධ කරගෙන දෙවියන්ටත් මිනිසුන්ටත් දේශනා කරන බව දෙවැනි සිහිනෙන් කියවුණා. තුන්වැනි සිහිනෙන් කියවුණේ උන්වහන්සේව සොයාගෙන විවිධ ප්‍රදේශවලින් පැමිණෙන මිනිසුන් උන්වහන්සේව දිවි හිමියෙන් සරණ යන බවයි. බ්‍රාහ්මණ රජ වෙළඳ සහ මෙහෙකාර යන සතර කුලයෙන්ම පැවිදි වන ශ්‍රමණයන් කුල භේදයකින් තොරව එකසේ අනුත්තර වූ විමුක්තිය සාක්ෂාත් කරන බව සතරවන සිහිනෙන් කියවුණා. පස්වන සිහිනෙන් කියවුණේ සිව් දිශාවෙන් ගංගා ගලා එන්නා සේ බොහෝ මිනිසුන් අප්‍රමාණ ලෙස සිව්පසය ගෙනවිත් පූජා කළද උන්වහන්සේ ඒ කිසිවකටත් නොඇලී වාසය කරනා බවයි. සීත දියරැලි ගලා යන නේරංජරා නදී තෙර තිබූ උරුවේල ජනපදයේ සේනානි නම් සුන්දර නියම් ගමක් තිබුණා. ඒ ගමේ ප්‍රධාන සිටුවරයාගේ සුජාතා නම් පින්වත් දියණිය එදා සේවකයන් සමග එකතුව දිය නොමුසු කිරිපිඬු දානයක් පිළියෙල කරමිනුයි සිටියේ. තමාට ලැබෙන පළමුවැනි දරුවා පිරිමි දරුවෙකු වීම සඳහා එම ගම් ප්‍රදේශයේ තිබූ නුගරුකට අධිග්‍රහිත දේවතාවට භාර වී කළ ප්‍රාර්ථනය සඵල වූ නිසයි මේ පූජාව සකස් කරමින් සිටියේ. සුජාතා දේවියනි, සුජාතා දේවියනි. මොකද මේ පුන්නා? කවදාවත් නැතුව කලබලෙන් කෑ ගහන්නේ? නුග ගහේ වෘක්ෂ දේවතාව බිමට වැටලා ඔබතුමියගේ දන් පිළිගන්න ගහ යටටම වැඩම කරලා ඉන්නේ. උන්වහන්සේගේ බැබලෙන සිරුර මං ඇස් දෙකෙන්ම දැක්කා දේවියනි. ආ, ඉක්මනට දානය පිළියෙල කරන්න. පුන්නා, පුළුවන් තරම් ඉක්මනට ගිහින් රන් බඳුනක් අරගෙන එන්න. අපි මේ කිරිපිඩු උන්වහන්සේට පූජා කරමු. සුජාතා සිටු දේවියත් පුන්නාත් රුක්ෂ දේවතාවා යැයි සිතා අප මහා බෝසතාණන් වහන්සේට කිරිපිඬු පූජා කළා. ස්වාමීනි, යම් දෙයක් මා ප්‍රාර්ථනා කළාද ඒ සියල්ල සඵල වුණා. ඔබ වහන්සේගේ යම් ප්‍රාර්ථනාවක් නැත්ද ඒ සියල්ලත් සඵල වේවා. ඔබ වහන්සේ මේ කිරිපිඩු දානය පිළිගන්නා සේක්වා. සීත නේරංජරා නදිය වෙනදාටත් වඩා සොඳුරුව සුන්දර වනපියස මැදින් ගලාගෙන ගියා. කිරිපිඬු පාත්‍රය ගං ඉවුරේ තබා සිහිල් දියෙන් පැන් පහසු වූ මහබෝසතාණන් වහන්සේ ඒ කිරිපිඬු දානය වැළඳුවා. දානය වැළඳීමෙන් පසු රන් බඳුන අතට ගත් උන්වහන්සේ මෙසේ අධිෂ්ඨානයක් කළා. මම අද දවසේ අනුත්තර වූ සම්මා සම්බුද්ධත්වයට පත් වෙනවා නම් ඒ බව පෙන්වීමට මේ රන් පාත්‍රය උඩුගම් බලා පාවෙත්වා. එසේ නොවේ නම් ගන්ධය සමග පහළට පාවී යත්වා. ඉතා පුදුම සහගත ලෙස රන් පාත්‍රය උඩුගම් බලා පාවී ගොස් නාග ලෝකයට පිවිසියා. මේ මහා භද්‍ර කල්පයේ පහළ වී වදාළ සම්මා සම්බුදුරජාණන් වහන්සේලා එනම් කකුසඳ කෝණාගමන සහ කාශ්‍යප බුදුරජාණන් වහන්සේලාගේ රන් පාත්‍රවලට යටින් තැන්පත් වුණා. පාත්‍රය තැන්පත් වෙන ඒ ගැටුණු හඬ ඇසී දීර්ඝායුෂ ඇති මහා කාල නා රජු නින්දෙන් අවදි වී මෙසේ සිතුවා. බුදුරජාණන් වහන්සේ නමක් පහළ වී වැඩි කලක් ගත වුණේ නෑ. ඊයේත් බුදු කෙනෙක් පහළ වුණා. එහෙනම් අදත් බුදු කෙනෙක් පහළ වෙනවා. සිද්ධාර්ථ බෝසතාණන් වහන්සේ නේරංජරා නදියෙන් එතෙර වී ගං ඉවුර දිගේ වැඩම කළ එදා හරිම පින්බර දවසක්. ස්වාමීනි, මගේ නම සොත්තිය. ඔබ වහන්සේ ගිහි කාලේ මා හමු වී තිබෙනවා. මට අනුකම්පා කරලා මේ කුසතන ඔබ වහන්සේ පිළිගන්නාසේක්වා. කුසතන අටමිට පිළිගත් උන්වහන්සේ නිල්වන් පත්‍රයෙන් ගැවසීගත් සුවිශාල ඇසතු රුක් සෙවණට වැඩම කොට මෙසේ අධිෂ්ඨාන කළා. මාගේ ශරීරයේ ලේ මස් වියලේවා. සම් නහර ඇට ඉතුරු වෙතොත් ඉතුරු වේවා. යම් පුරුෂ වීර්යයකින් පුරුෂ පරාක්‍රමයකින් අවබෝධ කළ යුතු යම් සත්‍යයක් ඇත්ද, මා එය අවබෝධ නොකොට මේ ආසනයෙන් නැගිටින්නේ නෑ. බෝසතාණන් වහන්සේ වජිරාසනය මත වැඩ හිඳ සිත සමාහිත කරද්දී බිහිසුණු සිදුවීමකට පෙර නිමිති පහළ වුණා. මම සිද්ධාර්ථගේ සෑම පියවරක් පසුපසම ලූ බැන්දා. ඔහුගේ මේ ගමන මම අවහිර කරන්න ඕන. ඒ දැන් වජිරාසනය මත වාඩි වෙලා සිටිනවා. ඔහුව එතනින් ඉවත් කළේ නැත්තම් ඒකාන්තයෙන්ම ඔහු දිනනවා. අද මම ඔහුව නැගිට්ටවනවාමයි. ඒ බිහිසුණු මොහොතේ දෙවිවරුන් බිය වී පලා ගියා. අසංකේය කල්පලක්ෂ 4ක් පුරාවට පුරන ලද පාරමී ධර්මයන්ගෙන් රැස් කරගන්නට යෙදුන පුණ්‍ය සම්භාරය හේතුවෙන් අප මහා බෝසතාණන් වහන්සේට පවිටු මාරයාගෙන් කිසිදු විපතක් සිදු වුණේ නැහැ. අප මහා බෝසතාණන් වහන්සේගේ රෝම කූපයක්වත් සොලවන්නට පවිටු මාරයාට බැරි වුණා. අවසානයේදී පවිටු මරු මෙසේ තර්ජනය කළා. ඒයි සිද්ධාර්ථ, නුඹ හිතන්නේ මගෙන් පැනලා යන්න පුළුවන් වෙයි කියලාද? පුළුවන් නම් බේරියන් මේ ආයුධ වලින්. සිද්ධාර්ථ මෙතනින් නැගිටවන්න වෙන උපක්‍රමයක් යොදන්න ඕන. කියුණු ආයුධවල බලයත් ඔහු ඉදිරියේ නැති වුණානේ. සිද්ධාර්ථ, නුඹ වාඩි වී සිටින ආසනයත් අයිති මට. හැකි ඉක්මනින් ඔතනින් නැගිටලා යනු. ඔය ආසනය අයිති මට. තේරුණාද? වහා ඉවත් වී ඔය ආසනය මට දෙනු. මාරය මේ ආසනය නුඹේ යැයි පවසන්න නුඹට තියෙන සාක්ෂි මොනවද? සාක්ෂි තිබේ නම් මා හට ඒ බව පවසන්න. ඊට කලින් කියනු මේ ආසනය නුඹේ කියන්න තියෙන සාක්ෂි මොනවද? මම සාක්ෂි දෙන්නම්. මොනවා? පොළොව මහී කාන්තාව. මෙහි වැඩ සිටින මේ මහා පුරුෂ රත්නය සාරාසංඛ්‍ය කල්පලක්ෂයක් පෙරුම්දම් පුරාගෙන ආවේ මේ ආසනය මත වැඩ සිටින්නයි. මේ ආසනය අයිති මේ ශ්‍රේෂ්ඨ පුරුෂයාටයි. ඒ මොහොතේම ගිරි මේකලා ඇතුන් බිමට වැටුණා. ඒ මත සිටි පවිටු මාරයාද වැටුණා. සසර පුරාවට වැඩූ මහා ගුණ බලය ඉදිරියේ පැරදුන මාරයා සහිත සේනාව සීසීකඩ දුව ගියා. ඒත් සමගම වටපිටාව මහත් නිස්කලංක ස්වභාවයක් ගත්තා. පින්බර වෙසක් සඳ රැසින් මුළු ලොව ආලෝකමත් වූ ඒ රාත්‍රියේ පළමු යාමේදී අප මහා බෝසතාණන් වහන්සේ පෙර ගත කළ ජීවිත දකින නුවණ උපදවා ගත්තා. රාත්‍රියේ මධ්‍යම යාමේදී ලෝක සත්වයන් උපදින චුතවන අයුරු දක්නා නුවණ උපදවා ගත්තා. අලුයම යාමේදී සියලු කෙලෙසුන් දුරු කිරීමත් සමගම උන්වහන්සේ තුන් ලොව දිනා සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. අහසේ පොළවේ ජලයේ සෑම තැනක්ම පුදුමාකාර ලස්සනකින් පිරී ගියා. අතුවග මල් පිපී සොඳුරු රූ රටා මැවී ගියා. පින්නැති දෙවිවරු අහස් ගැබේ සිට දිවමල් ලිසිමින් ප්‍රීතියෙන් වන්දනා කළා. කෙලවරක් නැති සසර පුරා ඇවිදිමින් ගියා. ජීවිතය නැමැති ගෙය හදන වඩුවා හඳුනාගෙන කැණි මඩලත් පරාලත් සුණු විසුණු කළා. සම්බුද්ධත්වය අවබෝධ කොට වදාළ බුදුරජාණන් වහන්සේ ජයශ්‍රී මහා බෝරජාණන් වහන්සේ අසල. සති 7ක් ගත කළා. භාග්‍යවතුන් වහන්සේ ජයශ්‍රී මහා බෝධි මූලයේ විමුක්ති සුවය විඳිමින් නිරෝධ සමාපatti සුවයෙන් සතියක් වැඩ සිටියා. දෙවන සතියේදී බුද්ධත්වය ලැබීම පිණිස සෙවණ සලසාලු උතුම් ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ දෙස ඇසිපිය නොහෙළා බලා සිටිමින් අනිමිස ලෝචන පූජාව සිදු කළා. භාග්‍යවතුන් වහන්සේ මහා බෝධිය පසෙක සිට රුවන් සක්මනෙහි සක්මන් කරමින් තුන්වන සතිය ගත කළා. හතරවන සතියේදී දෙවියන් විසින් පිදූ රතනගරයෙහි වැඩ සිටිමින් තමන් වහන්සේ විසින් අවබෝධ කොට වදාළ ගම්භීර ශ්‍රී සද්ධර්මයන් එකිනෙක මෙනෙහි කළා. ඒ මොහොතේදී සුන්දර බුදුරැස් තථාගත සිරුරෙන් විහිදුණා. භාග්‍යවතුන් වහන්සේ පටිච්ච සමුප්පාද ධර්මය අනුලෝමවත් ප්‍රතිලෝමවත් නැවත නැවතත් මෙනෙහි කළ සේක. මේ තුන් ලොවේ තමන් වහන්සේට වඩා සීලයෙන් සමාධියෙන් ප්‍රඥාවෙන් උසස් කෙනෙක් සිටීදැයි විමසූ සේක. තමන් වහන්සේට වඩා උසස් කෙනෙක් මේ තුන් ලොවෙහිම නැති බව භාග්‍යවතුන් වහන්සේ පසක් කරගත් සේක. පස්වන සතියේදී භාග්‍යවතුන් වහන්සේ අජපාල නුගුරුක පාමුල භාවනා සුවයෙන් වැඩ සිටි සේක. බලන්න රති, බලන්න රංගා, අර ඉන්නේ අපේ පියාණන්ව පැරදූ ශ්‍රමණයා නේද? ඔව්, හරියට හරි තණ්හා. ඒ ශ්‍රමණයාම තමයි ඔය නුගරුක යට ඉන්නේ. අපි තුන්දෙනා කොහොම හරි එකතු වෙලා ඔය ශ්‍රමණයාව පරාද කරන්න ඕනේ. පියාණන්ට බැරි වුණ දේ අපි තිදෙනා කරලා පෙන්නමු. තණ්හා, රගා, අපේ මායාවලින් කොහොම හරි කරලා මේ ශ්‍රමණයාව අපේ වසඟයට ගමු. ලස්සන ලස්සන කාන්තා රූප මවාගෙන මොනවා හරි දෙයක් කරලා ශ්‍රමණයාගේ හිත රාගයෙන් බැඳ තබමු. පිරිමින්ගේ අදහස් විවිධාකාරයි. අපි තුන්දෙනා විටින් විට වෙනස් වයස් වලින් යුතු කාන්තා රූප මවාගෙන ශ්‍රමණයා ඉදිරියේ මායාවන් පාමු. කුමරුනි, කුමරුනි. මාර දූවරුනි, නුඹලා කළුගල් දත් වලින් හපන්නද ඔය හදන්නේ? දිරච්ච වැල් පටවල් වලින් විශාල පර්වතයක් අදින්නද ඔය හදන්නේ? ඔබේ ඔය පාපී සිතුවිලි ඉවත් කරගන්න. තණ්හා රති රගා මේ ලෝකේ ඉන්න ලස්සනම කුමාරිකාවන්. ඔබ වගේ කඩවසම් කෙනෙක් ඇයි මේ ශ්‍රමණ ජීවිතේ ඇලිලා මෙහෙම දුක් විඳින්නේ? ඒක නම් ඇත්ත. බලන්න මගේ ලස්සන දිහා. අපි ඔබ වෙනුවෙන් ගී ගයන්නම්. සියලුම සැප සම්පත් ලබා දෙන්නම්. ඔබට හැමදාමත් සතුටෙන් ජීවත් වෙන්න පුළුවන්. ඒක ඇත්ත කුමරුනි. එන්න අපිත් එක්ක විනෝද වෙන්න. මේ බලන්න මගේ ලස්සන ඇස් දෙක දිහා. මගේ ශරීරයෙන් සුවඳ විහිදෙනවා. ඔබ ඇයි මෙතන තනියම ඉන්නේ? අපරාධේ ඔය ලස්සන තරුණ ජීවිතේ. එන්න මේ රතිය එක්ක නටලා ගයලා විනෝද වෙන්න. මම මේ ලෝකයට ඇලෙන කෙනෙක් නෙවෙයි. කාමයත් හරියට මඩ ගොහරුවක්. එය ගිනිවලක්. එහි ආදීනව මා දැකලා තියෙනවා. මින් මිදෙන්න ඔබ උත්සාහ කරන්න. ඔබේ හිතේ තිබෙන කිලිටි අදහස් ඉවත් කරගන්න. අපේ පියාණන් වගේම අපිත් මේ මහා ශ්‍රමණයාට පැරදුනා. අපේ උත්සාහය අසාර්ථක වුණා. අපි ඉක්මනට මෙතනින් පලා යමු. භාග්‍යවතුන් වහන්සේ මුචලින්ද විල අසල මිදෙල්ල රුක මුල විමුක්ති සුවයෙන් වැඩ සිටියා. ඒ මොහොතේ අකාල මහ වැස්සක් වසින්නට පටන් ගත්තා. ඒ විලට අධිග්‍රහිත ඍද්ධිමත් මුචලින්ද නම් නා රජු භාග්‍යවතුන් වහන්සේ වැඩ සිටිනු දුටුවා. උන්වහන්සේ ළඟට පැමිණි නා රජු තම සෘද්ධියෙන් විශාල ශරීරයක් මවාගෙන වර්ෂාවෙනුත් සුළඟිනුත් පීඩාවක් නොවන සේ ආරක්ෂාව සැලසුවා. භාග්‍යවතුන් වහන්සේ එම හයවෙනි සතිය ගත කළේ මුචලින්ද නාග ධරණය තුළයි. වර්ෂාව නිමවීමත් සමගම මුචලින්ද නා රජු භාග්‍යවතුන් වහන්සේ ඉදිරියට පැමිණ සෘද්ධි බලයෙන් තරුණයෙකුගේ රූපයක් මවාගත්තා. භාග්‍යවතුන් වහන්සේට වන්දනා කරමින් මෙසේ කීවා. භාග්‍යවතුන් වහන්ස, මම මුචලින්ද නා රජු. ඔබ වහන්සේගේ සිරිපතුල් වන්දනා කරනවා. භාග්‍යවතුන් වහන්සේ රාජායතන කිරිපලු නුගරුක් සෙවණෙහි විමුක්ති සුවයෙන් වැඩ සිටියා. එදින තපුස්ස භල්ලික වෙළඳ සහෝදරයින් දෙදෙනා පිරිස සමග ඒ අසල මාර්ගයකින් වෙළඳාමේ යමිනුයි සිටියේ. ඒ අතර උන්වහන්සේ ළඟට පැමිණි සක්දෙවිඳු මේ අයුරින් කියා සිටියා. භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේ කිසිදු දානයක් නොවළඳා සති 7ක් පුරාවටම විමුක්ති සුවයෙන් යුතුව වැඩ සිටියා. අප කෙරේ අනුකම්පාවෙන් දන් පැන් පිළිගන්නා සේක්වා. මේ වෙළඳ සහෝදරවරුන් පෙර ජීවිතයකදී මගේ ඥාතීන්. මේ අයට භාග්‍යවතුන් වහන්සේ හමුවන්නට මඟ පෑදිය යුතුයි. තපුස්ස අර බලන්නකෝ. අපේ කරත්ත ඔක්කොම නතර වෙලා. මොකද දන්නේ නෑ නේද? ගවයන්ට කොයි තරම් තඩි බෑවත් උන් අඩියක්වත් ඉස්සරහට යන්නේ නෑ. හරියට රෝද පොළවට තද වෙලා වගේ. හරි පුදුමයි. මොකද දන්නේ නෑ. කරත්ත නැවැත්තුවේ මමයි සහෝදරවරුනි. සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙලා. උන්වහන්සේ අර නුග රුක මුල වැඩ සිටිනවා. ඔබලා සතුව යම් ආහාර දානයක් ඇත්නම් නොපමාව උන්වහන්සේට පූජා කොට මහත් වූ පින් රැස් කරගන්න. එය ඔබලාට බොහෝ කාලයක් හිතසුව පිණිසම පවතීවි සහෝදරවරුනි. ස්වාමිනි, අප කෙරේ අනුකම්පාවෙන් විලඳ මී පිඩු පිළිගන්නාසේක්වා. මෙය සකස් කළේ ඔබ වහන්සේ වෙනුවෙන්මයි. මා විසින් මේ ගන්නා දානය ජවය පිණිස හෝ මදය පිණිස හෝ ශරීර ශක්තිය වැඩි කිරීම පිණිස හෝ නොවේ. මෙය හුදෙක්ම ජීවිත යාත්‍රාව පහසුවෙන් පවත්වාගෙන යාමට පමණයි. ඔවුන් දානය පූජා කළා. දානය පිළිගැනීමට පාත්‍රයක් නොමැතිව සිටි තථාගතයන් වහන්සේට සතර වරම් දෙවිවරුන් විසින් ශෛලමය පාත්‍රා හතරක් එකිනෙහිම පූජා කළා. ශ්‍රමණයන් වහන්සේ නමක් විසින් එක පාත්‍රයකට වඩා පාවිච්චි නොකළ යුතුයි. භාග්‍යවතුන් වහන්ස, මම තපුස්ස. මේ මගේ මල්ලි බල්ලික. ස්වාමීනි, අද පටන් දිවි තිබෙන තුරාවට ඔබ වහන්සේ ධර්මයත් සරණ ගිය උපාසකයන් ලෙස අප පිළිගන්නාසේක්වා. ස්වාමීනි, අප කෙරේ අනුකම්පාවෙන් ඔබ වහන්සේට වන්දනාමාන කිරීමට මේ මොහොතේ අප දෙදෙනා හට යමක් ලබා දෙන සේක්වා. එවිට භාග්‍යවතුන් වහන්සේ තමන් වහන්සේගේ සිරස පිරිමැද කේශ ධාතූන් වහන්සේලා ලබා දුන්නා. එම දින හතෙන් අනතුරුව භාග්‍යවතුන් වහන්සේ නැවතත් අජපාල නුගරුක මුලට වැඩම කළා. මේ ධර්මය හරිම සියුම්, හරිම ගැඹුරුයි. නුවණැති අයට තමයි මෙය අවබෝධ කළ හැක්කේ. කම් සැපට ලොල් වී සිටින මිනිසුන්ට මෙය අවබෝධ කරගත හැකිද? එය මට වෙහෙසක් පමණක් වේවිද? එවිට භාග්‍යවතුන් වහන්සේගේ අදහස දුටු සහම්පති බ්‍රහ්මරාජයා උතුම් ශ්‍රී සද්ධර්මය දේශනා කරන මෙන් භාග්‍යවතුන් වහන්සේගෙන් ඉල්ලා සිටියා. එවිට භාග්‍යවතුන් වහන්සේ බුදු නෙතින් ලෝකය දෙස දැක වදාළා. මේ ලෝකය නෙළුම් පොකුණක් වගේ. සමහර නෙළුම් පොහොට්ටු හොඳින් මෝරලා තියෙන්නේ. සූර්යාලෝකය වැටෙනවත් එක්කම පිපෙනවා. ඒ වගේ සමහර මිනිසුන් හරිම ප්‍රඥාවන්තයි. ඉතා ඉක්මනින් මේ ධර්මය අවබෝධ කරගන්නට දක්ෂයි. සමහර නෙළුම් මල් පොහොට්ටු මෝරන්න ආසන්නයි. සූර්යාලෝකය වැටුණද පිපෙන්නට මද කලක් ගත වෙනවා. ඒ වගේ සමහර මිනිසුන්ගේ ප්‍රඥාව මෝරන්න ප්‍රමාදයි. ටික කලක් ගත වී ධර්මය අවබෝධ කරගන්න හැකියාව තිබෙනවා. තවත් සමහර නෙළුම් පොහොට්ටු තිබෙනවා වතුරෙන් යට. කලක් ගතවන විට මෝරපු නෙළුම් බවට පත් වෙනවා. ඒ වගේ සමහර මිනිසුන් ප්‍රඥාව තවමත් නොමේරූ අවදියේ ඉන්නේ. ධර්මය කාලයක් තිස්සේ ප්‍රගුණ කිරීමෙන් අවබෝධ කරනවා. තවත් සමහර නෙළුම් පොහොට්ටු තිබෙනවා විල පතුලේ. ඒවා සමහර විට වතුරෙම කුණු වෙනවා. ඒ වගේ. සමහර මිනිසුන් ඉන්නවා. ඒ අය ඉතාමත් ප්‍රමාදයි. ධර්මාවබෝධයට අප්‍රමාද වන්නේ නෑ. සවන් නැත්තෝ දහම් ඇසුමට ශ්‍රද්ධාව මුදත්වා. ඔවුන් උදෙසා අමා දොර විවර කළෙමි. ධර්මය දේශනා කිරීමට භාග්‍යවතුන් වහන්සේට අදහස ඇති වූ බව දුටු සහම්පති බ්‍රහ්ම රාජයා භාග්‍යවතුන් වහන්සේට වන්දනා කොට නොපෙනී ගියා. අජපාල නුග රුක මුල වැඩ සිටි භාග්‍යවතුන් වහන්සේ මෙසේ සිතුවා. මම කාටද මුලින්ම ධර්මය දේශනා කරන්නේ? ආලාර කාලාමයන් හරිම ප්‍රඥාවන්තයි. බොහෝ කාලයක් කෙලෙස් තුනී කොට ජීවත් වූ කෙනෙක්. මීට සතියකට කලින් ඔහු මිය ගිහින්. ඔහුට මේ භාග්‍ය අහිමි වුණා. ආකිඤ්චඤ්ඤායතන ලෝකේ දැන් ඔහු ඉපිද සිටින්නේ. ඉන් අනතුරුව තථාගතයන් වහන්සේ රාමපුත්‍ර උද්දකයන් ගැන විමසා බැලුවා. ඔහුත් පෙර දින රාත්‍රියේ මිය ගිහින්. ඉන්පසු උන්වහන්සේට සිහි වූයේ දුෂ්කර ක්‍රියා කරන සමයේ උපකාර කළ පස්වග ශ්‍රමණයන් වහන්සේලා ගැනයි. උන්වහන්සේලා බරණැස ඉසිපතන මිගදායෙහි වැඩ සිටින බව දුටු අප තථාගතයන් වහන්සේ ප්‍රථම ධර්ම දේශනාව පැවැත්වීම පිණිස මිගදාය වෙත වැඩම කරන්නට වුණා..